තෙරුවන් සරණයි. මම අද ඇවිල්ලා ඉන්නේ World Wide Visa Consultancy ආයතනයට. මට ඕස්ට්‍රේලියාවේ ආගමික කටයුත්තක් සඳහා ආරාධනාවක් ලැබිලා තිබුණා. ඉතින් මම මේ ආරාධනාව ලැබීමත් සමගම හොඳ විශ්වාසවන්ත ආයතනයක් හෙව්වා මගේ වීසා එක අරගන්න බාර දෙන්න. ඉතින් ඒ හොයනකොට මට මේ ආයතනය මුණ ගැහුණා. ඉතින් ඉතා ඉක්මනින් මගේ ඩොකියුමන්ට්ස් ටික හදලා ඒ අවශ්‍ය කරන කටයුතු ටික සියල්ල සම්පාදනය කරලා අපේ ප්‍රධාන මහත්මාණන් ඒ වගේම කාර්ය මණ්ඩලයේ බොහෝම විධිමත් විදිහට බොහොම නිහතමානීව ඒ කටයුතු ටික මට ඉෂ්ට සිද්ධ කරලා දුන්නා. ඉතින් අද මට මගේ වීසා එක ලැබුණා. මේ ආයතනයට බොහොම ස්තුතිවන්ත වෙනවා. මේ කර්තව්‍ය බොහොම හොඳට කරලා දුන්නා. ඔබටත් විදේශගත සිහිනයක් තියෙනවා නම් විශ්වාසවන්තව ඒ කටයුතු සිද්ධ කරගන්න නම් World Wide Visa Consultancy ආයතනය හරහා සිද්ධ කරගන්න කියන කාරණාව මම බොහොමත්ම හදවතින්ම ගෞරවයෙන් යුක්තව ඔබට සිහිපත් කරනවා.